මල් ජයකොඩි වගේම සුජානි මේනකා කියලා කියන්නේ කලා ශේෂ්ත්‍රය තුළ දැක ගන්න ලැබෙන කාගේත් ආදරයට වගේම කතා බහට ලක් වෙන ආදරණීය කලා යුවලක් විදියට හඳුන්වලා දෙන්න පුළුවන්. ඉතින් පහුගිය දවස් කිහිපේ පුරාවටම ඔවුන් ගැන කාතරත් අතිශයින්ම කතා බහට ලක් වුණා. ඒ වගේම තමයි පුංචි තිරෙන් රිදී තිරෙන් දැක ගන්න ලැබෙන මේ ආදරණීය කලා යුවල පහුගිය දවස්වල අපේ රටේ සුන්දර ස්ථාන කිහිපයක්ම නරඹන්න ගිහිල්ලා විනෝදයෙන් කාලය ගත කරලා තිනවා දැක ගන්න ලැබුණා. එතෙකම තමයි ඔවුන් මේ අතරේ සීතල නුවරඑළිය ප්‍රදේශයේ අපුරු සංචාරයක ගිහින් දිනව දැක ගන්න ලැබුණා. ඉතින් මේ අවස්ථාවන් වලදී ඔවුන් ලබාගත් ආදරණීය ඡායාරූප කිහිපයක්ම ඔවුන්ගේ සමාජ මාධ්‍ය ජාලා ගිණුම් වලට ඔවුන් මේ වෙනකොට එකතු කරලායි තියෙන්නේ. ඉතින් මේ දෙන එකතු වෙලා නුවරඑළිය ප්‍රදේශයේ කරපු සංචාරයේ ඡායාරූප කිහිපයකුත් ඔබ වෙත අරන් එන ගමන් ඔවුන්ට හැමදාමත් මේ වගේ ආදරණීය ඉන්න වාසනාව ලැබෙන්න කියලා අපි හදවතින්ම ප්‍රාර්ථනා කරනවා. सब्सक्राइब करना है तो मेन्ने में बटन क्लिक कर ला अभी सब्सक्राइब करना ये वाके में मेन्ने में बेल बटन एक्टिव करो अपने चैनल ऐड करते हो ना नवतम वीडियो के ना बटे सनी दाने के नी में है क्या वाला बनो ये वाके में आप अगे फेसबुक पेज पर भी वैसे आप लाइक करिए मत दामाद करने पा।